වාසනාවන්ත දවසක් වේවා කියලා පතන ගමන්ම හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරායිස YouTube channel එකට. මෙන්න මේ ටික ගෙදර තියනවා නම් අද මම ඔයාලට කියලා දෙන්නම් හදාගන්න රසම රස කෑමක් ගැන. මේක නිකන් කෑමක් නෙවෙයි ඖෂධ ගුණයෙන් පිරුණ කෑමක්. ඔයාලට සුදු ලුණු ආහාරයට ගැනීමෙන් ගොඩාක් ලෙඩ රෝග වළක්වා ගන්න පුළුවන්. හෘදයාබාධ වුණත් වළක්වා ගන්න පුළුවන් සුදු ලුණු පමණට ආහාරයට ගත්තොත්. සුදු ලුණු දිනපතා ආහාරයට ගැනීමෙන් ඇතිවන වාසි ටිකකුත් මම ඔයාලට කියලා දෙන්නම්. ආහාර ජීර්ණය පහසු කරනවා, ඔයාලගේ ශරීරයේ මේදය දහනය කරනවා, ඒ වගේම හෘදයාබාධ වගේ දේවල් වලින් වැළකීලා ඉන්න පුළුවන්. කොලෙස්ටරෝල් මට්ටම පහළ දානවා. ඒ වගේම අපිට ගොඩාක් ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙන අධික ස්ථූලතාවය නැති කරනවා. අපේ මුතුන් මිත්තෝ දවස පටන් අරගෙන තියෙන්නේ උදෑසනම ඖෂධීය කැඳ වර්ගයක් පානය කරලා. ඉතින් ඒගොල්ලෝ නිරෝගී ජීවිතයක් ගත කරලා තියෙනවා, ගොඩක් ආයුෂ වළඳලා තියෙනවා. අපිත් ඒ වගේ ආහාර රටාවකට හුරු වුණොත් එහෙම මේ තියෙන ලෙඩ රෝග වලින් ගොඩක් අපිට සුව කරගන්න පුළුවන්. නිරෝගී සම්පත උතුම්ම සම්පත කියනවනේ. ඉතින් මට පුළුවන් හැම වෙලාවෙම ඔයාලට ඖෂධීය ආහාර පාන ගැන දැනුවත් කරන්න මම බලන්නම්. මෙතන මම සුදු ලුණු ගෙඩි 3ක් අරගෙන තියෙනවා. හාල් කෝප්ප කාලක් අරන් තියෙනවා. ඔයාලා අඬු කෝප්පෙන් කාලක් ගන්න, නැත්නම් අතින් මිටක් එකමාරක් වගේ ගන්න. පොඩි ඉඟුරු කෑල්ලක් අරන් තියෙනවා. ගම්මිරිසට 10ක් විතර අරන් තියෙනවා. මේ විදිහට මම සුදු ලුණු ටික ඔක්කොම සුද්ධ කරගත්තා. සුදු ලුණු බික් එකක් දෙකට පළලා පොත්ත අයින් කරලා හොදගෙන ඇවිල්ලා තියෙන්නේ. හාල් ටිකක් සෝදගෙන තියෙන්නේ ගම්මිරිස් ටිකත් එක්කලා. හොදගත්තු හාල් එකට මම සුදු ලුණු ටික දාගන්නවා. ලුණු තේ හැඳි භාගයක් විතර දාගන්නවා. පස්සේ ලුණු මදි නම් බලලා දාගන්න පුළුවන්. මේකට මම වතුර දාලා තියෙන්නේ වතුර කෝප්ප 2ක් විතර දාගන්න ඕනේ. ඔයාලගේ හාල් ඉදෙන්න වතුර අල්ලන ප්‍රමාණයට ඔයාලා වතුර දාගන්න. ඊට වඩා කෝප්ප භාගයක් විතර මේ බත් එක ඉදිලා ඉවර වෙනකොට වතුර ඉතුරු වෙන්න ඕනේ. මොකද මේක අපි බ්ලෙන්ඩ් කරනකොට අපිට මේකේ දියගතිය තියෙන්න ඕනේ. මම දැන් මේක ලිපේ තියලා පියනෙන් වහනවා. ගින්දර සාමාන්‍ය ගින්දරේ තියෙන්නේ. බත් ටික හොඳට ඉදිලා සුදු ලුණු ටිකත් හොඳට ඉදෙනකන් අපි මේක ලිපේ තියාගන්න ඕනේ. විනාඩි 5කට 6කට පස්සේ මේකේ හාල් තියෙන නිසා මේ වතුර මේ විදිහට උතුරනවා. ඒ වෙලාවට පියන අයින් කරන්න. අයින් කරලා තියලා මේක උයා ගන්න. පිටරට ඉන්න අපේ සහෝදරියන්ට මේක එක්කෙනෙකුට විතරක් හදා ගන්න ඕන නම් සුදු ලුණු ගෙඩියකුයි හාල් මිටකුයි ගන්න. සුදු හාල් තියෙනවා නම් ගන්න, බාස්මති හාල් වුණත් කමක් නැහැ. අරගෙන මේ ඇති වෙනකන් වතුර දාලා ඔයාලා මේක ලිපේ තියන්න. ලිපේ තියලා ඉවර වුණාට පස්සේ තමයි අර වතුර පොඩ්ඩක් ඉතුරු වෙන්න ඕනේ බ්ලෙන්ඩ් කරගන්න. අන්න ඒ පදම් බලලා ඔයාලා මේ කැඳ එක හදා ගන්න. ඊට පස්සේ මම ගින්දර ටිකක් අඩු කරලා බත් ටික ඉදෙන කනුයි මේ සුදු ලුණු ටික තැම්බෙන කනුයි ලිපේ තියාගත්තා. මේ බලන්නකො සුදු ලුණු හොඳට තැම්බිලා තියෙනවා. මේ වෙලාවේදී මම ගින්දර ඕෆ් කරනවා. මේක දැන් විනාඩි 15ක් විතර නිවෙන්න තියන්න ඕනේ. මේ තියෙන විනාඩි 15කට පස්සේ මේක දැන් මද රස්නෙන් තමයි තියෙන්නේ. බලන්න මේකේ වතුර ටිකක් ඉතුරු වෙලා තියෙනවා. මම ඔයාලට කියවනේ බ්ලෙන්ඩ් කරනකොට වතුර ටිකක් අපට ඕනේ. එතකොට පිටින් වතුර එකතු කරොත් එහෙම මේක රස නැතුව යනවා. දැන් මම මේක බ්ලෙන්ඩර් ජාරයකට දාගන්නවා. බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. මේකට ඔයාලට රතු හාල් ගන්න තිබ්බනම් ගොඩාක් හොඳයි. මේ කැඳ එක රස වැඩි කරගන්න නම් ඔයාලට තව දෙයක් කරන්න පුළුවන්. මේ බත් එක වතුර ටික ඔක්කොම හින්දෙනකන් ලිපේ තියලා අරගෙන ඇවිල්ලා පොල් කිරි කෝප්පයක් දාලා ඒකත් එක්ක බ්ලෙන්ඩ් කරන්න. ඊට පස්සේ ඔයාලට ආයෙ ලිපේ තියාගන්න වෙනවා. කිරි ටික නටනකන් ලිපේ තියලා ලිපෙන් බා ගන්න පුළුවන්. මේ විදිහට පොල් කිරි නැතුවත් ගොඩක් රසයි. ඔයාලට ඒ ක්‍රම දෙකටම හදලා බලන්න පුළුවන්. මෙන්න මේ විදිහට විනාඩි 5ක් 6ක් විතර මේක ක්‍රීම් එකක් වෙනකන් හොඳට බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. මට ඉඟුරු කෑල්ල දාන්න අමතක වුණා. මම දැන් ඉඟුරු කෑල්ල එකතු කරගන්නවා. ඔන්න මම මේක බ්ලෙන්ඩ් කරගෙන ආවා. සුදු ලුණු කැඳ එක දැන් සූදානම්. ඔයාලට හන්දි අමාරු ඒ වගේම ඇඟපත වේදනා තියෙනවා නම් මේ සුදු ලුණු කැඳ එක හදලා බොන්න. ඒ වගේම ශරීරයේ තියෙන ඉදිමුම් වලට හැම සුදු ලුණු ගොඩාක් හොඳයි. ආයුර්වේදයේ සුදු ලුණු වේදනානාශකයක් විදිහටත් භාවිතා කරනවා.
මම දැන් මේක මේ වගේ භාජනයකට දාගන්නවා. බලන්න ගොඩාක් ඖෂධීය වටිනාකමක් තියෙන කෑමක් මේක. ඔයාලට හැමදාම උදේට උනත් හදලා බොන්න පුළුවන්. මම ලේසි විදිහක් ඔයාලට අරගෙන ආවා මේක හදාගන්න. ඒ වගේම මේ හදාගත්තු එක 3-4 දිනකට බොන්නත් පුළුවන්. මේක කෑම අරුචිය වගේ දේවල් වලටත් ගොඩාක් හොඳයි. ඉතින් හදලා බැලුවොත් මට අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් තියන්න. මේ වගේ ඖෂධීය කෑම බීම ඈඩ් කරන්න නැතුව අපි පුළුවන් තරම් මේ දේවල් ලං කරගන්න ඕනේ. එතකොට අපෙන් බෙහෙත් අපිට ඈතට කරන්න පුළුවන්. ඉතින් මගේ වීඩියෝ බලන මාව සබ්ස්ක්‍රයිබ් කරපු හැමෝටම ස්තුතියි. තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම නිරෝගී සම්පත ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම හැමෝටම දීර්ඝායුෂ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.